Hello everyone, welcome to my YouTube channel. මම අද ඔයගලන්ට කරන්න යන්නේ data types and operators කියන lecture එක. මම හිතනවා ඔයගොල්ලෝ lecture 1 එකත් බලන්න ඇති කියලා. ඒකේ මම activities 5ක් විතර දුන්නා කරන්න. ඔයගලන්ට පුළුවන් නම් ඒවා කරලත් ඇති සමහර අය. ඒ වුණාට ඒවා කරන්න අපිට basic programming ගැන දැනගෙන ඉන්න ඕනේ. basic programming තමයි මම අද ඔයගලන්ට උගන්වන්නේ. ඒකේ data types and operators කියන මාතෘකාව තමයි අද උගන්වන්නේ. ඊළඟ සතිය දෙකේ අපි control structures ඉගෙන ගත්තාම ඒ activities ටික කරන්න පුළුවන්. හරි අපි යමු slide එකට. ඉස්සෙල්ලාම තියෙනවා data types. data types ගත්තොත් data types 6ක් විතර තියෙනවා C++ වල. පළවෙනි එක අපි ගත්තොත් integer කියලා අපිට මොකක් හරි integer value එකක් store කරන්න ඕන. ඒ කියන්නේ අපිට 10 20 40 100 50 11 වගේ එකක් ස්ටෝර් කරන්න ඕන නම් අපි යූස් කරන්නේ int කියන variable එක. int කියන data type එක. ඒ variable එක ස්ටෝර් කරන්න අපි යූස් කරන්නේ int කියන data type එක. හරිද? ඊට පස්සේ හිතන්න ඔයාලට ස්ටෝර් කරන්න ඕන 5.1 වගේ එකක්. එතකොට අපි int කියන එක යූස් කරන්න බෑ. එතකොට අපි යූස් කරන්නේ float කියන එක. හරිද? double කියන්නේ ඒ වගේම එකක් තමයි. and float වල තියෙන්නේ bytes 4යි. double වල තියෙනවා 8 bytes. හරිද? ඊට පස්සේ character එකක් store කරන්න ඕන. ඒ කියන්නේ එක අකුරක්. එක මොකක් හරි character එකක් කියන්නේ. ඒක අකුරක් වෙන්න පුළුවන්, ඉලක්කමක් වෙන්න පුළුවන්. අපිට store කරන්න ඕන නම් අපි use කරන්නේ char කියන data type එක. ඊට පස්සේ boolean value එකක්. ඒ කියන්නේ true, false කියලා අපිට කොහරි store කරන්න ඕන නම් variable එක අපි use කරන්නේ bool කියන data type එක. string එකක් store කරන්න ඕන නම් use කරන්නේ string කියන data type එක. අපි examples ටිකක් බලමු. int number 1 ඒ කියන්නේ මෙතන number 1 කියන variable එකක් තියෙනවා. හරිද? number 1 කියන variable එකේ අපි store කරනවා 10. ඒක ඇවිල්ලා integer type එකක්. type එක තමයි integer. ඒ variable එකේ නම number 1. ඒ කියන්නේ number 1 එකක් මෙතන තිබ්බ හිතන්නකෝ number 1 කියලා. number 1 එක තිබ්බොත් ඒක ඇතුලේ අපි store කරනවා 10 කියන එක. 10 කියන ඉලක්කම. හරිද? මේක integer type එකක්. හරිද? ඒකට අපි කියන්නේ number 1 කියන variable එක integer type. හරිද? ඊට පස්සේ floating point value එකක් store කරන්න ඕන. අපි use කරනවා number 2 කියලා variable එකක් use කරලා අපි float කියලා දෙනවා. float කියලා දීලා ඒක equal කරනවා අපිට ඕන අගේට. double value එකක් store කරන්න ඕන නම් අපි use කරනවා double කියලා store කරලා variable එකට නමක් දෙනවා. ඒ variable එකට නමක් දීලා අපිට ඕන value එක store කරනවා. ඊට පස්සේ අපිට එක අකුරක් store කරන්න ඕන නම් A වෙන්න පුළුවන්, B curly brace එකක් වෙන්න පුළුවන්, star එකක් වෙන්න පුළුවන්. අපිට store කරන්න ඕන නම් මෙහෙම single quotes ඇතුලේ අපි අපිට ඕන character එක දීලා ඒක char කියන variable type එකක් දීලා ඒක char කියන data type එකක් දීලා variable එකට නමක් දීලා letter හරි මොකක් හරි ඔයගොල්ලෝ කැමති නමක් දීලා ඒක store කරන්න පුළුවන්. boolean උත් ඒ වගේ. හරිද? ඊට පස්සේ string උත් ඒ වගේ. string එකේදී වෙන්නේ මේක එන්නේ double quotes ඇතුලේ. ඒ කියන්නේ අපිට ඕන string එක අපි store කරන්න ඕන double quotes ඇතුලේ. හරිද? ඊට පස්සේ තියෙනවා operators ගැන ඉගෙන ගන්න. හැබැයි operators වලට කලින් මට උනන් දෙයක් කියන්න තියෙනවා. මෙතන variables වලට අපිට කැමති නම් දෙන්න බෑ C++ වල. variables වලට නම් දෙන්න rules ටිකක් තියෙනවා. variable එකක් හැම වෙලෙම පටන් ගන්න ඕන letter එකකින්. ඒ කියන්නේ variable එකක් one number කියලා එහෙම පටන් ගන්න බෑ. හරිද? මෙහෙම පටන් ගත්තොත් ඒක වැරදි. අපි variable එකක් හැම වෙලෙම පටන් ගන්න ඕන letter එකකින්. ආය variables වලට තියෙන්න පුළුවන් letters, digits උයි underscores උයි. letters, digits, underscore. මොකක් හරි හිතන්න n කියලා n2 underscore කියලා variable එකක් තියෙන්න පුළුවන්. හරිද? ඊට පස්සේ තියෙනවා variable එකට spaces තියෙන්න බෑ. ඒ කියන්නේ මේ letter කියන එක මෙහෙම ලිව්වොත් L E T
ඊළඟ එකට ස්පේස් එකක් දීලා ter කියලා ලිව්වොත් මේක variable එකක් වෙන්නේ නැහැ. ඒක invalid. හරිද? ආය variable එකට special characters තියෙන්න බෑ. කියන්නේ තරුව එහෙම තියෙන්න බෑ variable එකට. තරුව ඊට පස්සේ curly braces එහෙම තියෙන්න බෑ. ආය operators තියෙන්න බෑ. කියන්නේ division operator, addition එහෙම තියෙන්න බෑ variables වලට. ආය variable එකට අකුරු කියන්නේ characters 31ට වඩා තියෙන්න බෑ. ඒ කියන්නේ උඩරිම තියෙන්න පුළුවන් characters 31යි මොකක් හරි variable එකකට නමක් දෙනවා නම්. ඒ කියන්නේ bigger variable names දාන්න බෑ. උඩරිම නම් පුළුවන් 31ක්. ඒතර මතක තියාගන්න තියෙන හැම වෙලේම variable එක පටන් ගන්න letter එකකින්. මොකක් හරි letter එකකින් පටන් ගන්න. ආය variable එකේ දිග වෙන්න පුළුවන් 31යි. characters 31යි තියෙන්න පුළුවන්. ආය ඒකේ තියෙන්න පුළුවන් letters උයි digits උයි underscores උයි විතර. ඒක මතක තියාගත්තාම ඇති. ඊට පස්සේ අපි යමු operators වලට. operators කියන addition තියෙනවා, subtraction, multiplication, division, remainder. addition එක දන්නවා 10 plus 10 20, subtraction 10 minus 10 0, multiplication 10 into 10 100, division 10 divided by 10 1. remainder කියන්නේ 10න් බෙදපුවාම ඉතුරු වෙන ගාන තමයි බිඳුව. ඒක තමයි මේ remainder කියලා කියන්නේ. හරිද? ඊළඟට activity එකක් තියෙනවා කරන්න. අපි ඒක බලමු. දැන් මෙතන දීලා තියෙනවා 100 divided by 20 remainder 2 into 10 minus 5 remainder මේ brackets අස්සේ 10 minus 8. හරිද? ඔයගොල්ලෝ ඉගෙනගෙන නැති පොඩි කාලේ BODMAS කියලා එකක්. හරිද? BODMAS කියන්නේ මොකක් හරි මෙහෙම equation එකක් තියෙද්දි ඉස්සෙල්ලාම අපි කරන්න ඕන brackets වල තියෙන එක solve කරන්න ඕන. ඊට පස්සේ off. හරිද? මෙතන off නම් දාලා නැහැ මම. ඊට පස්සේ division. ඊට පස්සේ multiplication. ඊට පස්සේ addition. ඊට පස්සේ subtraction කරන්න ඕන. හරිද? එතකොට ඔයා හිතන්න නිකන් තිබ්බා කියලා division උයි multiplication උයි දෙකම තිබ්බා. හරිද? එතකොට division පළවෙනිටම කරලා multiplication කරන්න ඕනේ. හරිද? හැබැයි multiplication තුනක් තිබ්බොත් equation එක. හරිද? multiplication නෙවම තුනක් තියෙනවා. කියන්නේ 5 වැඩි කිරීම 5 වැඩි කිරීම 5 වැඩි කිරීම 5. එහෙම තිබ්බොත් අපි හැම වෙලේම කරන්න ඕන left to right තමයි යන්න ඕන. ඒ කියන්නේ 5 මේකෙන් වැඩි කරලා a න උත්තරේ මේකෙන් වැඩි කරලා a න උත්තරේ මේකෙන් වැඩි කරන්න ඕනේ. එහෙම left to right යන්න ඕනේ. හරිද? දැන් අපි මේක බලමු. මේකේ 100 divided by 20 remainder 2 into 10 minus 5 remainder 10 minus 5. මේක ඉස්සෙල්ලාම brackets තියෙනවා. එතකොට අපි මේ bracket එක ඉස්සෙල්ලාම solve කරගෙන ඉන්න ඕනේ. කියන්නේ 10 minus 8 2. හරිද? ඊටු ටික හැමම ලිව්වා. මේ ටික ඊටු ටික එකමයි. ඊට පස්සේ අපි ගත්තොත් මේකේ division එකක් තියෙනවා. ඒ division එක ඉස්සෙල්ලා කරලා ඉන්න ඕනේ. ඊට පස්සේ දැන් brackets කරා ඊට පස්සේ division එක කරන්න ඕනේ. ඊට පස්සේ 100 divided by 20 එකත් කරවන්න. හරිද? ඊට පස්සේ multiplication කරන්න පුළුවන්. ඒ වුණාට multiplication වලට කලින් වට වෙනද මෙතන remainder කියලා තියෙනවා. ඒ remainder එකත් මේ division multiplication වගේමයි. හරිද? මේ division multiplication තියනවා නම් හැම වෙලේම left to right එන්න ඕනේ කියලා මම කිව්වා. හරිද? එතකොට දැන් 5 දැම්මට පස්සේ 5 10 100 divided by 25 දැම්මට පස්සේ අපි left to right බලන්න ඕන. හරිද? left to right මොකද අපි ඒක left to right බලන්නේ මෙතන remainder එකකුත් තියෙනවා multiplication එකකුත් තියෙනවා. ඒතර අපි මොකක් කරන්නද කියලා අපිට හිතා ගන්න බෑ. ඒ හින්දා අපි left to right තමයි කරගෙන ඉන්නේ ඒක. හරිද? එතකොට 5 remainder 2 කියන්නේ 5 දෙකෙන් බෙදපුවාම ඉතුරු වෙන ගාන කීයද? 1යි ඉතුරු වෙන්නේ. හරිද? එතකොට 1 මෙතන ලියනවා. ඊට පස්සේ අනිත් ඒවා සාමාන්‍ය විදිහටම ලියනවා. ඊට පස්සේ මෙතනත් ඔයගොල්ලෝ පෙන්නන multiplication එකක් තියෙනවා. අය subtraction එකක් තියෙනවා. අය remainder එකක් තියෙනවා. ඒකත් අපි එන්න ඕන left to right.
හරිද? left to right එද්දි 10 හම්බෙන්නේ 1 into 10. ඒතර 10 දානවා. ඊට -5 remainder 2 කියද්දි මෙතන remainder එක ඉස්සලා කරන්න ඕනේ. කියන්නේ multiplication division වලට කලින් remainder කරන්න ඕනේ. හරිද? remainder කරලා තමයි subtraction addition වලට එහෙම යන්නේ. එතකොට මේක කරන්න ඕනේ. කියන්නේ 5 remainder 2 කියන්නේ 1 ඊට 5 minus 1 කියන්නේ 4. ඒ කියන්නේ මෙහෙම BODMAS තිබ්බට division multiplication remainder තිබ්බොත් එහෙම ඕගොල්ලෝ ඒ තුනම තිබ්බොත් එහෙම left to right කරගෙන එන්න. මොකක් වුණත් කමන්නේ left to right කරගෙන එන්න ඕන. හරිද? ඒ තුන තිබෙන්නේ දැන් හිතන්නකො addition or subtraction තිබ්බා කියලා ඒත් left to right කරගෙන එන්න. හරිද? මේ ඔක්කොම තිබ්බොත් එහෙම ඉස්සෙල්ලාම බලන්න ඕන. ඒ කියන්නේ දැන් හිතන්නකො division or addition තියනවා කියලා. division addition තිබ්බොත් left right එකේ බලන්න. division කරලා ඊට පස්සේ addition කරන්න ඕන. තේරුණාද? අපි ඊළඟ example එකට යමු. Find the result. 5 into 5 into 10 minus 5 plus 5 multiplied by 7 plus 7. මේකේ මොනවද තියෙන්නේ? multiplication තියෙනවා. අය addition තියෙනවා. හරිද? එතකොට මම ඉස්සෙල්ලා multiplication ඉස්සෙල්ලා කරන්න ඕනේ කියලා. ඒතර දැන් මේකේ multiplication කොහෙන් පටන් ගන්නද කියලා අපි හිතා ගන්න බෑ. මොකද මෙතනත් multiplication එකක් තියෙනවා, මෙතනත් තියෙනවා, මෙතනත් තියෙනවා. එතකොට අපි මොකද කරන්නේ? left to right යනවා. left to right යනවා. ඉස්සෙල්ලා මේ multiplication එක කරනවා. 5 into 5 25. ඊටර ටික හැමම ලියනවා. ඊට පස්සේ දැන් multiplication ගන්න අඩු වුණා. ඔන්න දෙකයි තියෙන්නේ. ඊට පස්සේ ආපහු left to right යනවා. එතකොට මොකද කරන්නේ? left පැත්ත තියෙන එක කරනවා. 250. ඊටර ටික හැමම ලියනවා. ඊට පස්සේ මොනවද තියෙන්නේ? addition දෙකක් තියෙනවා. අය multiplication එකක් තියෙනවා. මම කිව්වා පළවෙනිට කරන multiplication කියලා. ඊට පස්සේ multiplication එක කරනවා. ඊට පස්සේ addition දෙකක් තියෙනවා. addition දෙක කොහොමද කරන්නේ? කොහොම කරත් එකයි. ඒ වුණාට අපි කරන්න ඕන 250 35ට එකතු කරලා ඊට පස්සේ 35 7ට එකතු කරන්න. එතකොට 292ක් එනවා. හරිද? ඊට පස්සේ මෙතන ඊළඟ මේක 100 divided by 25 into 8 remainder 2. මේකේ division තියෙනවා, multiplication තියෙනවා, remainder තියෙනවා. හරිද? එතකොට ඉස්සෙල්ලාම අපි කරන්න ඕනේ මොකද්ද? දැන් මේ තුනම තියෙනවා නම් අපි යන්න ඕන left to right. හරිද? ඉස්සෙල්ලාම අපි 125 වලින් divide කරලා ඉමු. එතකොට 4. ඊට පස්සේ 4 multiply කරන්න ඕන 8 වලින්. එතකොට 32. 32 remainder 2 කියන්නේ ඒ කියන්නේ 32 දෙකෙන් බෙදපුවාම ඉතුරු ගාන බිඳුව. හරිද? ඒක තමයි මේකේ උත්තරය. ඊට පස්සේ equality and relational operators තියෙනවා. equality and relational operators කියන්නේ අපිට මේකත් ඕන programming වල equal to කියලා දාන්නේ. ඒ කියන්නේ x equal y කියලා දැම්මොත් x කියන එක y ට සමානද කියලා අපි අහනවා program එකෙන්. x equal y කියලා දැම්මොත් අපි මොකක් හරි අහනවා. ඒ කියන්නේ x කියන එක y ට equal ද කියලා අහන්නේ මේ equal එකෙන්. ඊට not equal to කියන්නේ x y ට equal නැද්ද කියලා අහනවා. හරිද? greater than කියන්නේ අපි මේක greater than කියලා දැම්මොත් එහෙම x විශාලද y ට වඩා කියලා අපි අහන ප්‍රශ්නයක්. හරිද? less than ද කියන්නේ ඒත් එහෙමයි. greater than or equal කියන්නේ ඒත් එහෙමයි. x වැඩිද y ට වඩා සමානද කියලා අහනවා. x වැඩි හෝ සමාන. ඒක තමයි කියන්නේ. ඒ වගේම මේ equal එකෙන් කියන්නේ වෙන දෙයක්. හරිද? x equal y කියලා තිබ්බොත් මොකක් හරි program එක මේකෙන් අහන්නේ x y ට සමානද කියලා නෙමෙයි. මේකෙන් කෙලින්ම කරන්නේ y වල මොකක් හරි අගයක් තිබ්බා කියනකො y කියන එක 10 කියනකො y ගේ අගය මේකට ආදේශ කරනවා x ට. ඒක තමයි මේ equal එකෙන් කරන්නේ. හරිද? ඒ equal එකයි අනිත් equal
equal කියන එකයි පටලවා ගන්න එපා. මේ equal එකෙන් කරන්නේ x y ට සමානද කියලා අහනවා. හිතන්නකෝ x ගේ අගේ 10යි හරි y ගේ අගේ 20යි කියලා. එතකොට x y ට සමානද කියලා අහන්න ඕන නම් අපි යූස් කරන්නේ x equal y. ඒක සමානද කියලා. x equal y කිව්වොත් මේ y වල තියෙන 20 x ට එනවා. ඒ කියන්නේ දැන් x උත් 20යි. තේරුණාද? ඒක තමයි මේ දෙකේ වෙනස. හරිද? ඊට පස්සේ අපි යමු increment and decrement operators වලට. එතකොට ඒක ගත්තොත් එහෙම අපි හිතමු x කියලා variable එකක් තියෙනවා. ඒකේ අගය 10යි. හරිද? එතකොට x plus කියද්දි වෙන්නේ දැන් ඔයා හිතන්න x ගේ අගය 10ක් තියෙනවා. හරිද? x plus කියන්නේ x ට තව එකක් එකතු වෙනවා. x equals x plus 1. හරිද? ඒ වුණාට මෙතනින් වෙන්නේ දැන් අපි x කියන එක print කරොත් මෙතන මේ 10 කියන එක x ට එනවා. හරිද? x ට ඇවිල්ලා කෙලින්ම 10 කියන එක print කරනවා. print කරලා පස්සේ තමයි යා මේක plus කියන එක වැඩි කරගන්නේ. يعني පස්සේ තමයි මෙයා 11ක් කරගන්නේ. තේරුණාද? ඒක තමයි ඒකෙන් වෙන්නේ. ඊට පස්සේ plus x කියලා තිබ්බොත් වෙන්නේ 10 කියන එක වැඩි වෙලා print කරනවා. 10 කියන එක එකකින් වැඩි වෙලා 11 කියන එක print කරනවා. minus උත් ඒ වගේ. 10 කියන එක නිකම්ම 10 කියලා print කරගන්න ඕන නම් x minus දාන්න පුළුවන්. හැබැයි එයා පස්සේ දැන් කියන්නේ මේක print කරලා පස්සේ එයා x කියන එක store කරගන්නේ 9 කියලා. හරිද? ඊට පස්සේ ඔය හිතන්න print කරගන්න ඕන 9 කියලා. එහෙනම් x equals 10 කියලා දීලා cout එකක් දීලා minus x කිව්වොත් එහෙම එයා කරන්නේ 10 එකකින් අඩු කරලා print කරනවා. ඒක තමයි මේ increment and decrement operators කියන්නේ. කියන්නේ මේ දෙකේ වෙනස හොඳට තේරුම් ගන්න ඕන. x minus x කියන එක. x minus එකෙන් වෙන්නේ තියෙනගේ print කරලා පස්සේ අඩු කරනවා. minus x එකෙන් වෙන්නේ තියෙනගේ අඩු කරලා ඒක print කරන එක. හරිද? ඊට පස්සේ මෙතන පොඩි activity එකක් තියෙනවා. x කියන්නේ 5. හරිද? ඊට පස්සේ දැන් ඔන්න x කියන එක 5. ඊට පස්සේ cout එකක් දෙනවා plus x කියලා. plus x කියන්නේ මොකද? එයා වැඩි කරලා print කරන්නේ. ඒ කියන්නේ මේක දැන් 6යි. හරිද? ඊට පස්සේ cout එකක් දෙනවා x minus කියලා. ඒ කියන්නේ එයා ඔය තියනගේ දැන් තියෙන්නේ 6. හරිද? ඔයා මේක පටලව ගන්න එපා. දැන් කලින් මම කරේ මේ initial value එක 10 කියලා තියාගෙන හැම එකම يعني x 10 නම් මේක මොකද වෙන්නේ? ඊළඟ එකෙත් x 10 නම් මේකට මොකද වෙන්නේ? ඊළඟ එකෙත් x 10 නම් මේකට මොකද වෙන්නේ? ඊළඟ එකෙත් මේ x එක 10 නම් මොකද වෙන්නේ කියන එක තමයි print කරන්නේ. නැතුව මේකේ අගේ මෙතෙන්ද එන එකක් නෙමෙයි මම මේකේ කරේ. හරිද? දැන් මෙතන මම කරන්නේ sequentially යනවා මේ ටික. හරිද? දැන් මෙතන x equals 5 plus x කියද්දි වෙන්නේ x ගියාගේ 6 වෙනවා. ඊට පස්සේ x minus කියන්නේ දැන් x ගියාගේ කියලා 6යි. 6 නම් මොකද වෙන්නේ? x minus කියන්නේ එයාගේ අගේ print කරනවා. يعني 6 print කරලා පස්සේ අඩු කරනවා. ඒ කියන්නේ print කරාට පස්සේ ඔන්න ආපහු අඩු කරා යා. print කරලා අඩු කරා. හරිද? ඊට පස්සේ cout එකක් දෙනවා x කියලා. එතකොට දැන් අගේ කීයද? 5යි. ඒ 5 මෙතෙන් දෙනවා. හරි? ඊට පස්සේ plus x. දැන් ඔන්න 5යි අගේ. ඊට පස්සේ වැඩි කරලා print කරන්න කියන්නේ. දැන් ඒක වැඩි කරපුවාම 5කින් වැඩි කරපුවාම 6යි. දැන් ඒක 6 වුණා. ඒ කියන්නේ දැන් 5 නෙමෙයි. දැන් ඒකගේ 6යි. තේරුණාද? ඊට පස්සේ minus x. දැන් ඒකගේ 6යිනේ. දැන් x ගියාගේ 6යි. හරි? x ගියාගේ 6 නම්
minus minus x කියන්නේ අඩු කරලා print කරන්න. ඒ කියන්නේ මේක අඩු කරපුවාම එකකින් 5යි. ඒ 5 තමයි මෙතන print වෙන්නේ. හරිද? ඊට පස්සේ plus plus x. දැන් x අගේ 5යි වැඩි කරලා print කරන්න. 5 වැඩි කරනවා. වැඩි කරපුවාම කීයද? 5 ධන 1 6යි. ඒ 6 මෙතන print කරනවා. ඊට පස්සේ x print කරන්න කියනවා. එතකොට x ගියාගේ දැන් 6යි. ඒක තමයි මේකේ උත්තරය. මේකත් හොඳට මතක තියාගන්න. මේකේ plus plus x එකයි x plus plus එකේ වෙනස. අපි ආයෙත් ඔන්න මේක කරමු. පහක් තියෙනවා. හරිද? plus plus x කියද්දි එයා මේක වැඩි කරලා print කරන්නේ. ඒකයි 6. හරිද? x minus minus කියන්නේ දැන් තියෙන අගේ කීයද? ඒ කියන්නේ plus plus x කියන්නේ එයා වැඩි කරලා print කරා එක. ඒ කියන්නේ 5 දැන් වැඩි කරලා තියෙන්නේ 6 කරලා තියෙන්නේ. 6 කරලා තමයි print කරන්නේ. හරි? x minus minus කියන්නේ මොකද්ද? 6 print කරනවා. 6 print කරලා අඩු කරනවා කියන්නේ දැන් එයා 5යි. print කරලා තමයි අඩු කරන්නේ. ඊට පස්සේ අපි print කරොත් එහෙම එයා දෙන්නේ 5යි. ඒක හොඳට මතක තියාගන්න. හරිද? මේක sequentially ගියේ. අර මම කලින් කරපු එකේ හැම වෙලේම x ගියාගේ 10 කියලා තමයි මම ගත්තේ. මේක පටලවා ගන්න එපා මේකත් එක්ක. ඒ කියන්නේ මේක sequentially යන්නේ නැහැ. හරිද? ඊට පස්සේ කරපු එක තමයි sequentially යනවා වගේ මම ගත්තේ. හරිද? ඊට පස්සේ thank you. අද lecture එක උතන ඉවරයි. අද පොඩි lecture එකක් තිබ්බේ. ඊළඟට අපි control structures ඊළඟ lecture එකෙන් හම්බෙමු. ඒකෙත් මම කන්නේ basic programming ගැන C++ concepts වලට යන්නේ lecture 5 එකේ ඉඳන්. Thank you.